iPhone කියලා පිළිගන්නවා AdifyX YouTube channel එකට. දින ගණනකට පස්සේ අද අරන් ආව ඔයාට ඊටම වැදගත් වෙන වෙබ්සයිට් එකක් ගැන කතා කරන්න විශේෂයෙන් YouTube ක්‍රියේටර් කෙනෙක් විදිහට YouTube නාලිකාවක් කරන කෙනෙක් විදිහට ඊටම වැදගත් වෙනවා. ඒ වගේම වෙනත් social media platform එක උනත් content creator කෙනෙක් විදිහට ඔබ වැඩ කරනවා නම් ඔබට මේ වෙබ්සයිට් එක ඊටම වැදගත් වෙනවා. ඔබේ channel එක තියෙන්නේ කොතනද කියලා බලා ගන්නවා වගේම analytics වලින් analyze කර ගන්නවා වගේම ඔබට තව වැදගත් වෙනවා මේකේ ඔබේ channel එක grow up කරගන්න අවශ්‍ය වෙන tutorial text tutorial වගේම video tutorial ගණනාවක් මේ website එකකින් හඳුන්වලා දීලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි තවත් විශේෂතා රාශියක් මේ website එකේ තියෙනවා. right ඔබ මේ වෙනකොටත් මේ website එක භාවිතා කරනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් content creator කෙනෙක් විදිහට තාමත් ඔබ මේ website එක ගැන නොදන්නවා වෙන්න පුළුවන්. ඒ කොහොම වුණත් අපි ස්ක්‍රීන් එකට ගිහලා බලමු මේ වෙබ්සයිට් එක මොකක්ද කියලා. right වීඩියෝ එකට යන්න කලින් AdifyX channel එක subscribe කරන්න වෙනද වගේම ඒ වගේම තමයි bell icon එක click කරලා all select කරලා තියාගන්නවා නම් ඔයාට මෙවැනි වීඩියෝ එකක් අපි නිදහස් කරවහම notification එක ළඟටම ගන්න පුළුවන්. හරි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැත්නම් හඳුන්වලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ content creator කෙනෙක් විදිහට විශේෂයෙන්ම YouTube channel එකක් කරන ඔයාලට මේක ඊටාම වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා. වෙබ්සයිට් එක තමයි socialblade.com කියන වෙබ්සයිට් එක. නැත්නම් social blade කියන වෙබ්සයිට් එක. ඔබ මේ වෙනකොට social blade ගැන අහලා තියෙන්න පුළුවන් සහ මේ වෙනකොට ඔබ භාවිතා කරමින් ඉන්න පුළුවන්. ඔබ භාවිතා කරනවා නම් social blade වෙබ්සයිට් එක මේ වෙන විටත් එහෙමනම් ඔබට මේ වීඩියෝ එක බලන එකේ ප්‍රයෝජනයක් නැති වෙයි. ඒක නිසා මේ වීඩියෝ එකෙන් ඉවත් වෙන්න. එහෙම නැත්නම් ඔබ content creator කෙනෙක් විදිහට YouTube channel එකක් කරන කෙනෙක් විදිහට ඔබ තවමත් social blade ගැන අහලා තිබුණේ නැත්නම් ඔබ තවමත් social blade භාවිතා කරන්නේ නැත්නම් වීඩියෝ එකේ දිගටම රැඳිලා ඉන්න මම කියලා දෙනවා කොහොමද social blade එකේ වැඩ කරගන්නේ කියලා සහ එහි තියෙන යම් යම් විශේෂ දේවල් ටික මම කියන්න බලාපොරොත්තු වෙනවා වීඩියෝ එක ඉවර වෙනකන් ස්කිප් කරන්නේ නැතුව බලන්න කියලා මම ඔබෙන් ඉල්ලා සිටිනවා. එනිට ඔබ තමන්ගේ browser එක open වුණාට පස්සේ එහි search කරන්න social blade කියලා. හරි මෙන්න මේ විදිහට තමයි social blade home page එක ඔබට open වෙන්නේ searching ඔබේ browser එකේ search කරාට පස්සේ මේ විදිහේ තමයි interface එක තියෙන්නේ social blade home page එකේ. ඔබට මෙතන උඩම menu bar එකේ දකින්න පුළුවන් home page එකට අරනාම supported platforms කියලා මෙතන තියෙනවා. මෙතන drop down menu එකක් විදිහට තියෙන්නේ. ඔබ මේක click කරලා බැලුවොත් මෙතන තියෙනවා දැනට ඔයාට support කරන මේ social blade website එක මෙන්න මේ social media platform සඳහා support කරනවා. මේ analytics සියලු දේවල් බලා ගන්න පුළුවන්. YouTube, Twitch, Twitter, Instagram, Facebook, TikTok, Trello ඊළඟට Storyfire තව කීපයක් තියෙනවා මට පේන්නේ ඔව් මේ තියෙන්නේ Mixer, Delive ඒ වගේම Daily Motion කියන එකක් තියෙනවා. social media platform 11ක් තියෙනවා මේ social blade website එක support කරන. ඒ වගේම එතන තව තියෙනවා top list කියලා තියෙනවා. මේකේ විශේෂයෙන්ම ඔබට මම කියන්න ඕනේ YouTube එකේ YouTube channel එකක් කරගෙන යන කෙනෙක් විදිහට නම් ඔබට මේ website එක ඉතාම වැදගත් වෙනවා. මොකද YouTube එකේ ඕන තරම් videos තියෙනවා tutorial ගැන YouTube channel එක grow up කරගන්න එක ගැන ඒ වගේම වෙනත් YouTube channel වල අය දාලා තිනවා තමන්ගේ YouTube channel එක grow up කරගත්තේ කොහොමද කියලා ඒ වගේ විශේෂ videos ගණනාවක් ඕන තරම් YouTube platform එක තුලම තියෙනවා. හැබැයි ඒ වුණාට මේ social blade කියන website එක ඔබට විශේෂත්වයක් තියෙනවා. ඔබට පුළුවන්
ලෝකේ ඕනෑම YouTuber කෙනෙකුගේ channel එකක් මෙහි දාලා search කරලා බලන්න එයාගේ දැන් තියෙන තත්ත්වය මොකක්ද කියලා. ඒ වගේම ඊට සාපේක්ෂව ඔබේ channel එකත් එක්ක compare කරලා බැලීමේ හැකියාවත් මෙහි තියෙනවා. ඉතින් ඒක විශාල අපිට ලැබෙන විශාල වාසියක් කියලා හිතෙනවා. අලුත් YouTuber කෙනෙක් විදිහට ඔබ වැඩ කරනවා නම් මේක ඊටාම වාසිදායක සහ ඊටා වැදගත් වෙනවා. ඔබේ channel එකේ analytics මේකෙන් බලා ගන්නවා වගේම වෙනත් ඕනම YouTuber කෙනෙකුගේ channel එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපි YouTube එක select කරලා මේකේ මේ top list එක ගත්තොත් top 10 top 50 top 50 ඉඳලා මේකේ දෙන්නේ top 50 දැනට ලෝකයේ තියෙන top 50 channel ටික විශාලම ලොකුම channel ටික top 50 විදිහට පෙන්නනවා. ඊළඟට top 100 එහෙම ඕන තරම් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟම ඒ වගේම live count එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට වඩා වැදගත් වෙන්නේ මේ consulting කියන එක. consulting කියන එකේදී YouTube platform එකේ තමන්ගේ channel එක සම්පූර්ණ consult කරගන්න පුළුවන් මේ social blade website එකෙන්. ඒකෙදි විශේෂයෙන්ම text tutorial ඒ වගේම video tutorial මෙහි ඇතුළත් කරලා තියෙනවා තමන්ගේ channel එක grow up කරගන්න භාවිතා කරන්න ඕනේ කොහොමද කියලා. ඉතින් මේ tutorial ඉතාම වැදගත් වෙනවා ඔබේ channel එක grow up කර ගැනීම සඳහා. ඉතින් ඒ වගේ මෙතන තියෙනවා compare කියලා. මම අර කලින් කිව්වේ වෙනත් ඕනම channel එකක් එක්ක ඔබේ channel එක compare කරලා බැලීමේ හැකියාව මෙහි තියෙනවා. ඉතින් අපි නිකමට බලමු YouTube එකේ දැන් මෙතන මම සිලෙක්ට් කරලා තියෙන්නේ මේ drop down menu එකෙන් තමන් මොන social media එකද බලන්න යන්නේ කියලා මේකෙන් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් අපි YouTube සිලෙක්ට් කරලා තමන්ගේ අපි තමන්ගේ එක බලා ගන්න පුළුවන්. අපි බලමු දැන් ලංකාවේ ප්‍රසිද්ධ channel එකක් තමයි අපේ අම්මා කියන channel එක. මම හිතන්නේ ඒක grade වලින් ඉහළම තැනක තියෙන channel එකක් දැනට. වැඩිම subscribe ප්‍රමාණයක් ඉන්න channel එකක්. අපි නිකන් මේක අපි search කරලා බලමු අපේ අම්මා කියන channel එක පෙන්වන්නේ කොහොමද කියලා. මෙන්න මේ තියෙන්නේ අපේ අම්මා කියන channel එකේ home page එක. දැන් මේ විදිහට channel එක අපිට display වෙනවා. ඔබට පේනවා ඇති මේ අපේ අම්මා කියන channel එකේ සියලු detail දැන් social blade website එකේ පෙන්නනවා. දැන් අපි අපේ අම්මා කියන channel එකේ නම right කරලා enter කරපුවාම channel එක open වෙනවා. දැන් ඔබට අපේ අම්මා channel එක කරන කෙනා කිසිම දවසක නොකියන දේවල් ඔබට මේ social blade එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි වැදගත්ම දේ. දැන් ගොඩක් අය මොන දේවල් කිව්වත් තමන්ගේ revenue එක කීයද කියලා කවදාවත් කියන්නේ නැහැ. ඒ කිව්වත් ටිකක් හංගලා තමයි කියන්නේ. ඉතින් මෙතනදී එහෙම එකක් නැහැ. මෙතනදී අපේ අම්මා channel එකේ මේ වෙනකොට උපයන revenue එක විතරක් නෙමෙයි ඉදිරියේදී උපයන revenue එක උනත් බලා ගන්න පුළුවන්. මේගොල්ලෝ estimate කරලා පෙන්නනවා දැනට තියෙන channel එකේ analytics වලට අනුව මෙන්න මෙච්චර පරාසයක තමයි මාසික ආදායම, මෙයාගේ මෙච්චර පරාසයක තමයි වාර්ෂික ආදායම. ඔයාට ඕන නම් ඊළඟ අවුරුද්දේ මෙයා කොච්චර ගන්නවද කියලාත් මේකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම දිනකට එක වීඩියෝ එකකට කොච්චර එනවද කියලාත් මේකෙන් ඒ විදිහට උනත් වර්ග කරලා උනත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. මෙතන මේ අප්ලෝඩ් කියලා තියෙන්නේ මේ වෙනකොට අපේ අම්මා channel එකේ අප්ලෝඩ් කරලා තියෙන වීඩියෝ ප්‍රමාණය. මේ වෙනකොට 2119ක වීඩියෝ ප්‍රමාණයක් අප්ලෝඩ් කරලා තියෙනවා මේ channel එකට. ඒ වගේම subscribersලා ඉන්නවා 2.96 million 3 million වලට ආසන්නයි. ඒ වගේම මෙතන වීඩියෝ views කොච්චරද කියලා පෙන්නලා තියෙනවා. ඒ වගේම country එක මෙතන තියෙනවා LK කියලා තියෙන ශ්‍රී ලංකා කියන එක. ඊළඟට channel type එක තියෙනවා. මෙතන peoples and blog කියන එකේ තමයි මෙයා category කරලා තියෙන්නේ. people කියලා තියෙන එකයි people කියන type එකේ තමයි channel එක තියෙන්නේ. ඒ වගේම මේ channel එක පටන් ගත්තේ කවද්ද කියලාත් මෙතන දිනේ තියෙනවා. 2016 අප්‍රේල් 15 තමයි මේ channel එක open කරලා තියෙන්නේ. මේ වෙනකොට අවුරුදු 8ක් වෙනවා මේ channel එක පටන් අරන්. ඉතින් මේ වෙනකොට අවුරුදු 8ක මේ channel එකේ grade එක අපිට බලා ගන්න පුළුවන්. මේ වෙනකොට මෙන්න මේ විදිහට තියෙනවා. social blade එකෙන් grade කරලා තියෙනවා grade B කියලා මෙතන දාලා තියෙන එකයි total grade කියලා දාලා තියෙන එකයි. ඒගොල්ලෝ grade කරලා තියෙනවා මේක grade B ගණේ channel එකක් කියලා.
ඉතින් social blade rank එක තියෙනවා මෙතන 162561 වෙනියට තමයි තියෙන්නේ social blade website එක අනුව මේ channel එක. ඉතින් එතනින්ම ඔයාලට තීරණය කරන්න පුළුවන් මෙච්චර ලොකු channel එකක් ලෝකයේ මේ වෙනකොට තියෙන්නේ 162561 වෙනියට. ඒ කියන්නේ මීට වඩා කොච්චර channel තියෙනවද කියලා ඔබට මෙතනින් හිතා ගන්න පුළුවන්. ඒ වගේම තමයි subscribers ලගේ ප්‍රමාණය අනුව rank එක 1054. ඒ කියන්නේ ඉතා ඉහළ මට්ටමක මේ අපේ අම්මා කියන YouTube channel එක තියෙනවා. ඉතින් මේක හරිම වැදගත් වෙනවා. ඒ තමයි වීඩියෝ views අතින් ගත්තත් ලොකු තැනක තියෙනවා. 28810 වෙනියට තමයි මේ channel එක තියෙන්නේ. ඉතින් මේක ලෝකෙම ගත්තාම තමයි මේ ස්ථානය හිමි වෙලා තියෙන්නේ. ඊළඟට country rank එක ගත්තොත් ලංකාවේ 7 වෙනියට තමයි අපේ අම්මා කියන channel එක තියෙන්නේ. මීට ඉහළින් තියෙන්නේ තවත් YouTube channel 6ක් විතරයි. එතකොට people rank එක ගත්තාම 619 වෙනිය කියලා මේකේ තියෙනවා rank කරලා. ඉතින් ඔබට මෙතනින් තව චුට්ටක් පල්ලෙහාට ගිහපුවම ඔබට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් කොහොමද estimate revenue එක මෙතන දාලා තිනවා estimate monthly earning කියලා. ඒ කියන්නේ මේගොල්ලෝ social blade එකකින් revenue එක හරියටම අරගෙන නෙමෙයි දාන්නේ දැනට තියෙන තත්ත්වය අනුව ඒගොල්ලෝ guess කරලා estimate කරලා තියෙනවා මෙන්න මේක මේ පරාසය තුල තමයි මේ channel එක තියෙන්නේ කියලා. ඉතින් මේක හරියටම හරි මේ පරාසය තුල මේ පරාසය අතර ගාණක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන එයා දාලා තිනවා monthly revenue එක 694යි ඩොලර් 694 ඉඳලා 11100ට එනකන් මෙයාගේ monthly revenue එක තියෙනවා. ඒ කියන්නේ 694ත් 11100ත් අතරේ තමයි මෙයාගේ revenue එක තියෙන්නේ මාසේ. අපි හිතමු සාමාන්‍යයෙන් මේක ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතන අඩුම වුණොත් 694ට වැඩිය අඩු වෙන්නේ නැහැ. ඒක තමයි මේගොල්ලෝ මේ විදිහට තමයි estimate එක හදලා තියෙන්නේ. උපරිම ගියොත් 11100ට වඩා වැඩි වෙන්න විදිහක් නැහැ. ඉතින් ඒකට සාමාන්‍ය මේ විදිහේ තියෙන channel වල ඇත්තටම ඇත්ත තත්ත්වය ගත්තාම සාමාන්‍යයෙන් ඩොලර් 10000ක විතර revenue එකක් මෙතන තියෙනවා. මැදාගයක් ගත්තොත් මැදම නෙමෙයි සාමාන්‍යයෙන් මෙතන උපරිම සීමාවට ඉතා ආසන්නව තමයි නිතරම revenue එක පවතින්නේ. එතකොට මේකේ අපි සාමාන්‍යයෙන් guess කරන්න පුළුවන් ඩොලර් 10000ක විතර revenue එකක් මාසෙට තියෙනවා කියලා. ඒ වගේම ඔයාලට පේනවා ඇති අවුරුද්දකට estimate එක කීයද කියලා ඩොලර් මෙතන තියෙනවා 1,33,000ක estimate එකක් අවුරුද්දට මෙයාට මේ channel එකෙන් හම්බ වෙනවා. ඉතින් දැන් මෙතන මාසෙට ඩොලර් 10000ක් වුණත් ඔයාට හිතා ගන්න පුළුවන් ලොකු ගාණක් 110,000නුත් එහා පැත්තේ ගාණක් එනවා මාසෙට අපේ අම්මා කියන YouTube channel එකට. ඉතින් Tamanටත් ඉතින් මෙන්න මේවා හරියට බලාගත්තාම තමයි ඔයාලට ආසාවක් ඇති වෙන්නේ සහ උනන්දුවක් ඇති වෙන්නේ තමන්ගේ channel එකත් ප්‍රොමෝට් කරගත්තොත් මේ තරම් දුරක් මීටත් එහා දුරක් වුණත් යන්න පුළුවන් කියන හැඟීම එන්නේ. ඉතින් ඒක නිසා මේ social blade වගේ website එකක් භාවිතා කිරීමේ වැඩි වාසියක් තියෙනවා. එක පැත්තකින් ගත්තොත් තමන්ට සාමාන්‍ය පොඩි උත්තේජනයක් හම්බ වෙනවා. මේ වගේ දේවල් බලපුවාම තමන්ගේ channel එක දියුණු කරගන්න ඕනේ කියලා. මම කලින් කිව්වේ අර මේ මාසේ revenue එකට අමතරව දැන් මෙතන දවසට එන revenue එකත් ඕනනම් මේකේ බලා ගන්න පුළුවන්. මේ දිනෙත් එක්කම තියෙනවා 2024යි 3යි 21ට revenue එක කීයද කියලා මෙතන තියෙනවා 427ක්. ඉතින් ඒ වගේ මේකේ බලා ගන්න පුළුවන්. ඒක දවසකට revenue එක කීයද කියලා. ඉතින් ලොකු ගාණක් මේ වගේ channel එක හොයනවා. ඉතින් සමහර විට දැන් අපේ අම්මයි කියන තව channel තියෙනවද මන්ද දැන් අපි බැලුවොත් Chanox Pro ගේ channel එකක් ගත්තොත් දැන් එයාගේ channel මං හිතන්නේ 10ක් විතර තියෙනවා. ඊට ආසන්න ගාණක් මං හිතන්නේ තියෙනවා. ඉතින් ඒක හැම channel එකකින්ම ඒ විදිහට ඒගොල්ලෝ ආදායමක් ගන්නවා. ඉතින් ඒක නිසා මේ social blade කියන website එක ඔබට ඉතාම වැදගත් වෙනවා content creator කෙනෙක් විදියට. මේවා පිළිබඳව ඔබ YouTube channel එකක් කරනවා නම් YouTube platform එක හැසිරෙන ආකාරය ගැන මේ වගේ website එකකින් නිතර දෙවේලේ අධ්‍යයනය කිරීම ඉතාම වැදගත් වෙනවා. මොකද එහෙම නැත්නම් අපිට අපේ channel එක grow කරගන්න අපහසුයි. study කරන එක, අධ්‍යයනය කරන එක, research කරන එක, මේ platform එක කොහොමද හැසිරෙන්නේ, කොහොමද අපේ මේ platform එකේ channel එක grow up වෙන්නේ කියලා මේවා නිතර අපි බලන්න ඕනේ, අධ්‍යයනය කරන්න ඕනේ. ඒවා ඊටාම වැදගත් වෙනවා. ඒ සඳහා social blade website එක ඊටාම ප්‍රයෝජනවත් website එකක් කියලා
මට කියන්න පුළුවන්. ඉතින් ඔබ ලොග් වෙන්න මෙහි මේ විදිහට දැන් මෙතන මේකට ආව ගමන්ම ලොග් වෙන්නේ නැත් මේ රෙජිස්ටර් වෙන්නේ නැතුව මේ වෙබ්සයිට් එකේ ඔබට බැලීමේ හැකියාව තියෙනවා මේ දේවල්. ඒ වගේම මේකේ රෙජිස්ටර් වුණාම තව අමතර ෆීචර්ස් උත් ඔබට ලබා ගන්න පුළුවන්. මෙතනින් channel එකට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඒ නිසා ඉස්සෙල්ලා රෙජිස්ටර් වෙලා ඉන්න. දැන් ඔබ මේ channel එකේ ටිකක් යටට ගිහිල්ලා බැලුවොත් මේ වෙනකොට කී දෙනෙක් මේ channel එක භාවිතා කරනවද කියලා ඔබට පේනවා. මේ තියෙන්නේ total accounts කියන්නේ මේ වෙබ්සයිට් එකේ රෙජිස්ටර් වෙලා ඉන්නවා මේ වෙනකොට ලෝකේ 3.9 මිලියන් රෙජිස්ටර් වෙලා ඉන්නවා accounts හදාගෙන මේ වෙබ්සයිට් එකේ. ඒතකොට 93.9 මිලියන් කියන්නේ මිලියන 93.9 කියන්නේ ලොකු quantity එක ලොකු සංඛ්‍යාවක් එච්චර පිරිසක් මේ වෙබ්සයිට් එක මේ වෙනකොට භාවිතා කරනවා. එතකොට ඒකෙන් මේ 93.9 මිලියන් එකෙන් 62.9 මිලියන්ම YouTube creators ලා විදිහට තමයි ඉන්නේ. ඉතින් එතකොට පේනවා අපිට 70%ක් විතරම ඉන්නේ YouTube creators ලා YouTube content creators ලා තමයි මේ වෙබ්සයිට් එක වැඩිපුරම භාවිතා කරන්නේ. ඊළඟට ඉතින් වෙනත් වෙබ්සයිට් social media site මේ විදිහට ඔබට පේනවා බලා ගන්න කී දෙනෙක් විතර මේක භාවිතා කරනවාද කියලා. ඉතින් ලෝකේ ඉතා විශාල ප්‍රමාණයක් social blade කියන වෙබ්සයිට් එක මේ වෙනකොට භාවිතා කරමින් සිටිනවා. ඉතින් ඔබත් content creator කෙනෙක් විදිහට මේ වෙන විටත් මෙම වෙබ්සයිට් එක භාවිතා කරන්නේ නැත්නම් අද ඉඳලම භාවිතා කරන්න පටන් ගන්න. එයින් ඔබට විශාල දැනුමක් ලබා ගන්න පුළුවන් content creator කෙනෙක් විදිහට ඔබේ channel එක එහෙම නැත්නම් page එක grow up කරගන්නේ කොහොමද කියලා. right එහෙනම් ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් social blade website එක ප්‍රයෝජනට අරන් ඔයාගේ channel එක grow up කරගන්න සහ වෙනත් අවශ්‍යතා channel එකට අදාළව stack කරගන්න. right ඔයාලට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න. ඒ වගේම තමයි ඔයාගේ අදහස් ඉතාම වටිනවා. ඒ නිසා comment කරන්න අමතක කරන්න එපා. ඔයාලට හිතෙනවා නම් YouTube creator කෙනෙක් විදිහට content creator කෙනෙක් විදිහට මේ වීඩියෝ එකේ යම්කිසි දෙයක් ගන්න පුළුවන් තවත් කෙනෙකුට බලාගත්තා නම් හොඳයි කියලා තවත් කෙනෙකුට මේ වීඩියෝ එක නරඹන්න පුළුවන් විදිහට ඔයා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. පොඩ්ඩක් ඉන්න. ඔයා මේ වෙනකම් මේ වීඩියෝ එකේ රැඳිලා හිටියා කියන්නේ මේ වීඩියෝ එක ඔයාලට වැදගත් නිසායි ඔයා හිටියේ. ඉතින් එහෙමනම් ඔයා channel එක subscribe කරන්න තෝ යන්න එපා. channel එක subscribe කරන්න bell icon එක click කරලා all select කරලා තියාගන්න අමතක කරන්න එපා. මොකද අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට notification එක ලබා ගන්න පුළුවන්. right. එහෙනම් අපි ගිහලා ඉන්න. හමුවෙමු ඊළඟ වීඩියෝ එකේ.